අද අපි එකතු වෙලා ඉන්නේ රිය කම්පියුටර්ස් විතින් ගෙනන Photoshop tutorial වල තවත් එක් වීඩියෝ එකක් එක්ක. මේ වීඩියෝ එකේදී අපි ඔකට එක බෙදා ගන්න යන්නේ Photoshop එකේ දැන් හුඟක් අය තියෙන ප්‍රශ්නයක් තමයි කොහොමද හරියට අපි මේ high quality photos හොයාගන්න edit ගන්න කියලා. ඉන්ටර්නෙට් අපිට ගන්න තියෙන හුඟක් photos වල quality එකේ limitation එකක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි බැලුවොත් අපි ගන්න photos වල සාමාන්‍යයෙන් normally එන size එක තමයි 1.20 720 වගේ quality කියන්නේ HD full HD වගේ sizes වලට එන resolutions වලට එන photos තමයි තියෙන්නේ. මේක resolution එකක් විදිහට අපිට high quality photos unlimited free ගන්න පුළුවන් site එකක් තියෙනවා. ඒක තමයි unsplash කියන්නේ. unsplash එකේ දැන් අපිට ලොකුවට ප්‍රශ්න දෙන්නේ unsplash license ලා තියෙනවා. ඔන්න අපිට එතන කීවලා බලන්න පුළුවන්. ඒකට කියන්නේ කීලා තියෙන විදිහට ලොකුවට copyright ප්‍රශ්න එන්නේ නැහැ. මේකට ඔන්න අපේ photos upload කරන්නත් පුළුවන්. මේක නිකන් හරියට බලුවොත් නිකන් social media network එකක් වගේ. මේකෙදී අපිට පුළුවන් ඕන අපි ගහපු හොද photos ලස්සන photos අපි design කරපු ලස්සන textures ඒව හැම add කරන 3D blending කරලා හදපු දේවල් renders කරපු දේවල් හැම add කරන්න පුළුවන්. ඒ කියන්නේ අර පොඩි site එකක් අපිට තියෙන photos හැම share කරගන්න. මේක අපි site එකට ගියාම මුලින්ම home එක තියෙන්නේ මේ විදිහට. මේකේ දැන් අපි දැන් ඉන්නේ editorial කියන tab එකේ. editorial එකේ normal photos තියෙන්නේ සාමාන්‍ය හැම කැටගරි එකකින්ම වගේ තියෙනවා. ඒත් එක්කම මේකේ දැන් අපිට එක කැටගරිස් බලා ගන්න පුළුවන් current events කියලා. current events එකේදී තියෙන්නේ දැන් අපි මොකක් හරි මේ දවස්වල ලෝකේ යන සිදුවීම් වල කියන්නේ ප්‍රසිද්ධ සිදුවීම් වලට අදාළ ෆොටෝස් දැන් අපි මොකක් හරි මේ ආටිකල් එකක් එහෙම ලියනවා. ඒ වගේ දෙයකට එහෙම ෆොටෝස් ගන්න හරියම වටිනවා. සෑහෙන්න වටිනවා. දැන් මොකක් හරි ඉන්ටර්නැෂනල් ටොපික් එකක් ගැන එහෙම තිබ්බා දැන් එක කාලෙට ඒක දැන් children month එකට children day එකට එහෙම මේ ඔක්තෝබර් මාසෙම තියෙන මේ වගේ ෆොටෝස් අපිට මොකක් හරි edit එකක් එහෙම කරගන්න post එකක් හදාගන්න ෆොටෝ එකක් හොයාගන්න එහෙම මාර වටිනවා මේ site එක. ඒත් එකම දැන් අපි wallpapers මෙතන දැන් 3D renders කියලා එකක් තියෙනවා. textures and mම ඒක on කරලා පෙන්නන්න. ඒකෙත් දැන් අපිට ඔය නිකන් patterns එහෙම තියෙන සාමාන්‍ය post එක background එකක් එහෙම ගන්න හොඳටම හොඳයි. සමහර patterns එහෙම ලස්සන patterns තියෙනවා. ඒත් එක්ක දැන් මේක එහෙම මාර ලස්සනයි මේක එහෙම තියෙනවා. දැන් අපි මේ site එකේ දිගටම බැලුවොත් මේ වගේ ගණනාවක් තියෙනවා. එක ඒවා. දැන් අපි ඒක දැන් මෙතන මම දැකපු තව ලස්සන ෆීචර් එකක් තමයි මේකේ තියෙනවා experimental කියලා. ආන්ගේ ටැබ් එක තමයි මම දැකින්නේ. මේකනේ අර අපිට edit කරන්න හරි ෆොටෝ එකක් capture කරන්න හරි දැන් ඒක photography කරන net උනත් photos ගැන කියන්නේ අලුත් experimental photo මේ ideas වලට එහෙම මේ ideas ගන්න හොඳම site එකක් තමයි මේක. මේ site එකේ දැන් අපි high quality photos කියන්නේ දැන් high quality photos කියන්නේ මේකේ දැන් අපි normal download කරන හැම ෆොටෝ එකම සාමාන්‍යයෙන් normal cam එකකින් ගන්න quality එකම වගේ තියෙනවා දැන්. අපි දැන් editorial එකට මේ tab එකට ආයියොත් දැන් අපි randomly photo එක select කරලා ගිමු දැන් මේ cam එකේ photo එක. ඒක දැන් download වෙන දැම්ම ගිමු මේකත් මම හිතන්නේ සෑහෙන සාමාන්‍ය normal photo එකකට normal අපි internet එකෙන් ගන්න photo එකකට සෑහෙන quality එකක් තියෙනවා දැන්. අපි මේකේ resolution එක බලුවොත් එතන තියෙනවා 3336 483. එනේ සෑහෙන quality එකක් මේ වගේ photo එකකින් හොඳටම ඇති ඔය high quality design එක කරගෙන කියන්නේ මේ වගේ photo කියන්නේ මේක පුරා තියෙන සාමාන්‍ය cam එකකින් ගත්ත එක raw photos නැත්තම් raw එකක් නැත්නම් process කරලා හදපු photos high quality images මේවා කිසිම බයක් නැතුව අපිට අපේ editing වලට use කරන්න පුළුවන්. දැන් මෙතනින් අපේ පළවෙනි වීඩියෝ එක නිමා වෙනවා. thank you අපිත් එක්ක රැඳී හිටියත්